බිංචුන් එකක් දැන් මර දානේ. අපිත් පිටකොටුවට බඩු වගයක් ගන්න යන ගමන් තමයි දැක්කේ. ට්‍රයි කරනවද නැද්ද කියලා හිත හිත ඉඳලා ඔන්න ඔහෙ මේ පාරත් යනවා කියලා අපි දෙන්නත් එක්ක ගියා බිංචුන් එකට. මේ මරදාන අවුට්ලට් එකේ ඩයිනින් කරන්න පොඩි ස්පේස් එකක් තියෙනවා. අපි උදේ 10 මාට විතර ගිය නිසා අපි ගිය වෙලේ නම් ලොකු සෙනඟක් හිටියේ නෑ. ඒ නිසා ඉතින් අපේ ඕඩර් එක අපිට ඉක්මනට බාර ගන්න පුළුවන් වුණා. මේ හැදෙන්නේ මල්බෙරි සන්ඩේ එක. එතකොට මේ හැදෙන්නේ මල්බෙරි මිල්ක් ෂේක් එක. අපි මෙතනින් කලින් try නොකරපු ගොඩ දෙනෙක් රිවිව් කරපු ඩ්‍රින්ක්ස් කිහිපයකුත් ඕඩර් කරා. Fresh lemonade, mulberry milk shake, mulberry strawberry tea. අපි මුලින්ම try කරේ මල්බෙරි සන්ඩේ එක. මේකට නම් ඉතින් අපි බෝබ ඇඩ් කරලා තමයි අරගත්තේ. ඒකට රුපියල් 80ක් එක්ස්ට්‍රා චාර්ජ් වුණා. මේ මල්බෙරි සන්ඩේ එක නම් රසට තිබුණා. ඊළඟට අපි try කරේ මෙයාලගේ මෙනු එකේ ගණන් අඩුවටම තිබුණ ෆ්‍රෙෂ් ලෙමනේඩ් එක. ප්‍රයිස් එකත් එක්ක බැලුවම නම් මේක වටිනවා. මේ තියෙන මල්බෙරි මිල්ක් ෂේක් එක. ගොඩ දෙනෙක් මෙයාලගේ මල්බෙරි ස්ට්‍රෝබෙරි ටී එකත් රිවිව් කරලා තිබුණා. මේ ඩ්‍රින්ක් එකේ ටේස්ට් එක ඔයාලට දැනුනේ කොහොමද කියලත් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ බින්චුන් අවුට්ලට් එක තියෙන්නේ හරියටම මරදාන ඩියන්ස් රෝඩ් එකේ කාගිල්ස් ෆුඩ් සිටි එක ළඟමයි. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් අයිරිස් ෆලෝ කරලා තියාගන්න..